මම අද කියලා දෙන්න හදන්නේ TikTok එකේ ඩවුන්ලෝඩ් කරන්න බැරි වීඩියෝ ඔයාගේ ෆෝන් එකට කොහොමද ඩවුන්ලෝඩ් කරගන්නේ කියලා. මම මේ විදිහට TikTok app එකට යනවා. මේ විදිහට මම දැන් ඩවුන්ලෝඩ් කරන්න බැරි වීඩියෝ එකක් තෝරගන්නවා. මෙන්න මේ විදිහට මම මෙතන මේ හිරු නිවුස් එකේ වීඩියෝ එක තෝරගන්නවා. මේක ඩවුන්ලෝඩ් කරන්න ඔප්ෂන් එකක් පෙන්වන්නේ නෑ අපිට. එතකොට මම මෙතනින් මේ තියෙන share with කියන එකේ තියෙන ලින්ක් එක කොපි කරගන්නවා මේ වීඩියෝ එකට අදාළ. ඊට පස්සේ මම කරන්නේ Google එකට යනවා දැන්. Google එකට ගිහින් මම TikTok video download කියලා මේ විදිහට සර්ච් බාර් එකේ සර්ච් කරගන්නවා. ඊට පස්සේ අපිට පෙන්නනවා මෙන්න මෙතනම උඩම තියෙනවා Snaptik කියලා ඇප් එකක්. මේ වෙබ් බ්‍රවුසර් එකක්. මම ඒක ඇතුළට යනවා. මේ විදිහට ගියාම අපිට උඩින් සර්ච් බාර් එකක් පෙන්නනවා. එතනින් අපි අර කොපි කරගෙන ආපු ලින්ක් එක කොපි පේස්ට් කරගන්නවා. ඊට පස්සේ මෙතන පහළ තියෙන ඩවුන්ලෝඩ් කියන ඔප්ෂන් එක දීලා මෙතන පහළ තියෙන HD quality එකෙන් අපිට වීඩියෝ එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. නෝමල් ක්වොලිටි වලින් ගන්න පුළුවන්. මම නෝමල් ක්වොලිටි වලින් දුන්නාට පස්සේ මෙන්න මේ විදිහට අපේ ෆෝන් එකට මේ වීඩියෝ එක ඉක්මනින් ඩවුන්ලෝඩ් වෙනවා. හරි, දැන් අපේ වීඩියෝ එක ඩවුන්ලෝඩ් වුණා. මෙන්න මේ විදිහට තමයි අපේ ෆෝන් එකට මේ වීඩියෝ එක පෙන්වන්නේ. වගේ ගැලරි එකට මේ වීඩියෝ එක ඩවුන්ලෝඩ් වෙනවා.